සුබ දවසක් වේවා එහෙනම් යාළුවනේ ඔන්න මා MBG show ආවා ආයෙත් අලුත්ම වීඩියෝ එකක් අරගෙන මේ වීඩියෝ එක ඇත්තටම ඔයගොල්ලන්ට වටින වීඩියෝයක් වෙනවා නම් ෂෙයා කරලා ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න ඒ වගේම අමතක කරන්නත් ඔයා මේ channel එකට තාමත් අලුත් කෙනෙක් නම් මේ බලන වීඩියෝ වලට තියෙන ලතු පාට subscribe button එක click කරලා bell icon එකේ all option එක දෙන්න එහෙනම් අපි යමු වීඩියෝ එකට මම description එකේ link එකක් දාලා තියන්න මේ link එක තමයි site එකේ link එක මේ site එකේ නම තමයි mining labs මේක ඇත්තටම අනිවාර්ය withdrawal කරන එක මොකද mining center කියලා මේ වගේම එකක් තිබ්බා ඒකෙත් අපිට ගෙව්වා ඒක නම් මට වීඩියෝ එකක් ගේන්න බැරුණා ඒ දවස්වල මම අපි පොඩ්ඩක් busy නිසා ඔයගොල්ලන්ට link එකෙන් ආවහම මේ වගේ dashboard එකක් තමයි පෙන්වන්නේ මේ dashboard එකේ මෙතන register කියලා තියෙනවා අනේ register කියන එක click කරන්න register click කරලා ඔස්සේ මේ user login එකයි ඊට යටින් create a new account කියලා මෙහෙම තියෙයි මෙතන මේ create a new account කියන එකේ පළවෙනි තැනට නම dash surname මේ කියන්නේ ප්‍රනීත් කෞශල්‍ය නම් මෙතනට ප්‍රනීත් මෙතනට කෞශල්‍ය එහෙම ගහලා මෙතනට මේ password එක දෙන්න දෙපාර ඊට පස්සේ I am not robot එක ටික් එක දාන්න ඊට පස්සේ ඔයගොල්ලෝ email එකක් දාන්න create account කියන එක දෙන්න මම account එක හදලා තියෙන නිසා මම login වෙන ඉතින්දි I am not robot හම්බෙනවා ඒක ඔයගොල්ලෝ photos ටික තෝරලා verify දෙන්න ඊට පස්සේ login වෙන්න මෙතන හරිය ලොගින් වුණා මෙතන කොළපාඩියෙන් ලොගින් එක පෙන්නයි ඇසේ ඩෑෂ්බෝඩ් එක මේ වගේ තමයි පෙන්නන්නේ ඔයගොල්ලොන්ට මෙතන පෙන්නන හැම දිස්සෙම පැයෙන් පැයට සතෝසි 250 ගන්න මෙතන ක්ලයිම් වෙනවා දැන් මම දෙපාරක් ගත්ත අද දවසට ඒකින්ද මෙතන විද්‍රෝවල් බැලන්ස් කියලා 500ක් පෙන්නන තව 160 කියලා 100 පිරුණාට පස්සේ අපිට මේක මේ ක්ලයිම් කරගන්න පුළුවන් මේක කරන්න තියෙන්නේ ඔන්න ඔය ඕක තමයි හරිම ලේසි පැයෙන් පැයට අපිට එන්න විතරයි තියෙන්නේ වෙන කරන්න වැඩක් නැහැ මේ තියෙන ඩිපොසිට් කරපු අයයි විත්ඩ්‍රෝවල් කරපු අයයි ඔයගොල්ලෝ මේ ඩෙස්ක්ටොප් සයිට් එක දාගත්තොත් වෙන්නේ මේ තියෙන්නේ විත්ඩ්‍රෝවල් කරලා තියෙන ගොඩක් අය ඩිපොසිට් කරලා තියෙන ඒකින්ද ඔයගොල්ලෝ විත්ඩ්‍රෝවල් එකක් ආව ඩිපොසිට් කරන්න සැකනම් නැත්තම් ඩිපොසිට් කරන්න පුළුවන් දැන් මම මාත් රෙකමන්ඩ් කරන්නේ මොකද විත්ඩ්‍රෝවල් ආපු කෙනෙක් නැති නිසා මම විත්ඩ්‍රෝවල් එක ගැන ලොකු ෂුවර් එකක් තියෙනවා මේ විත්ඩ්‍රෝවල් වලට අපි ගිහින් බලමු විත්ඩ්‍රෝවල් වලට යන්නේ අර මේ ලිස්ට් ඔෆ් ෆයිල් ටයිම් කරගමු මේ මෙතන මේ බගට් එකක් තියෙන්නේ ආන් ඒක ක්ලික් කරන්න සරි ඒ ක්ලික් කරාට පස්සේ මෙතන විත්ඩ්‍රෝවල් කියලා තියෙනවා අන්න ඒ ක්ලික් කරන්න क्लिक अमाउंट मिनिमम अमाउंट बिंदु दशमलव बिंदु तुनाई पहाय बिंदु दशमलव बिंदु तुनाई पहाय सतोषि अडुगा दस पैकेट मेक क्लाइम करना इगमें रिक्वेस्टे गई मैं मे वीडियो कदा मेचर आई रिफरल सिस्टम मेके मई रिफरल स्कील मेमेतन दी मे कोई कोई करना मे सैट वाड़ी कमीशन गेलो मगली मटपड़ी कमीशन नक्कीना मट हेल्प එහෙනම් අද මේ සයිට් එක ගැන අපිට කතා කරන්න තියෙන මෙච්චරයි එහෙනම් අපි MP Geek Show අපිත් මේ වගේ තව වීඩියෝ එකකින් හම්බෙමු එහෙනම් හැමෝටම ජය වේවා සුභ වේවා